ආයිබෝවන් ඔයාලා හැම කෙනෙක්වම තේජා මහරච්චි මගේ YouTube channel එකට බොහොමත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් මේ කෙටි වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන එන්නේ මේ කේක් එක ගැන පොඩි විස්තරයක්. ඉතින් මේක කිලෝ 2ක කේක් එකක්. මේක ට්වින්ස්ලා වෙනුවෙන් කරපු කේක් එකක්. ඉතින් ඒක මම බේක් කරලා තියෙන්නේ 7 inches tray එකේ ග්‍රෑම් 500 ගානේ 4 පාරකට බේක් කරගෙන තියෙනවා. ඒ වගේම කේක් එක බටර් අයිසිං වලින් කවර් කරලා උඩින් white color chocolate dripping එකක් දාගෙන තියෙනවා. ඊට පස්සේ මේ ෆොන්ඩඩ් ෆිගර්ස් එක ගැන කියනවා නම් මේක වාඩි වෙලා ඉන්න විදිහට හදපු ෆිගර්ස් එකක්. ඒ වගේම මේකේ උඩ තියෙන රේන්බෝ එක print image එකක්. ඉතින් ඒක අර කේක්ස් දෙක join වෙන විදිහට තමයි බාබිකියු ස්ටික් එකක ගහලා මේ විදිහට හයි කරගෙන තියෙන්නේ. ඉතින් ලොකු අමාරුවක් නැහැ සරල කේක් එකක්. ඉතින් රසයි ඒ වගේ මොකද chocolate dripping එකක් දැම්ම කියන්නේ හරිම රසයි කේක් එක. ඉතින් ඔයාලටත් මම මේ පෙන්නන්නේ අදහසක් ගන්න කැමති අය ඇති මේ වගේ කේක්ස් හදන්න. ඉතින් මේවා බලලා ගෙදර මේ විදිහට උත්සාහ කරලා බලන්න වෙනස් විදිහට කේක් හදන්න. බොහොම ස්තුතියි වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියට සුබ දවසක් වේවා.